Hello guys, good morning හැමෝටම. ඔන්න අදත් BTC update එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු අද BTC එකේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් අද BTC එකේ තත්ත්වය බලන්න කලින් මම ඔයාලට ඊයේ කිව්වා BTC එක 66 සීමාවට එනවා කියලා. ඉතින් ඊට වඩා ටිකක් උඩට ගියා. අපිට බලා ගන්න පුළුවන් හය හයගේ සීමාවට දැන් ඇවිල්ලා මාකට් එක නැවතත් පහළට ගෝල්ඩන් ලයින් එක ක්‍රොස් කරගෙන එන ගමන් තමයි තියෙන්නේ. මම ඊයේ කිව්වා ඔයාලට 66 සීමාවට ගිහිල්ලා නැවතත් පහළට එන්න ලොකු ඉඩක් තියෙනවා කියලා. හරිද? අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වොලියුම් ප්‍රොෆයිල් හයි එකේ සීමාවට, එහෙම නැත්නම් මේ POC line එකට, එහෙම නැත්නම් චොච් එකේ සීමාවට මාකට් එක නැවතත් පහළට එන්න ලොකු ඉඩක් තියෙනවා. මොකද ඉදිරියට එන දවස් වීකෙන්ඩ්ස් නිසා. හරිද? ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් 4 hour බැලුවොත් එහෙම ඒකෙත් එහෙමයි. මෙතන වොලියුම් ප්‍රොෆයිල් හයි එක ක්‍රොස් කරගෙන මාකට් එක උඩට ගිහිල්ලා නැවතත් මාකට් එක මේ පහළට එන ගමන් තමයි තියෙන්නේ. ඉතින් මේ ගෝල්ඩන් ලයින් එකේ සීමාවට, එහෙම නැත්නම් මේ චොච් එකේ සීමාවට 64ට වගේ, 64, 64 දාහේ සීමාවට වගේ මාකට් එක එන්න ලොකු ඉඩක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ වගේ වීඩියෝස් බලලා ඔයගොල්ලෝ හොඳ එන්ට්‍රි ගනී කියලා. මොකද එතකොට රිස්ක් එක අඩුයි සහ ඔයගොල්ලන්ට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හෙටත් මම එන්නම්. හැමෝටම සුබ දවසක්..